udasana kabudu prarthana karanawa talut tawat alut dawasak uda vela tiyenne tawat talut satiyekata obath mamath api hemoma yanna sodanam vela tiyenawa ada sandudu dawasa me alut dawasa arambha wenakota boho dewal obata kiyanna tiyenawa obata satiya salasum karanna hondama dawasa widiyata me sandudawa handunwa denna puluwankamak tiyenawa oba tikak hitanna oba nawathila inne obata agayimata lak karanama tanada ehema naththam obata watinakamak deela tiyena tanamada kiyala tikak kalpana කරන්නකෝ ඔය ඇගීම කියන කාරණේ කල්පනා කරනකොට මට පුංචි කතාවක් මතක් වෙනවා අපි යමු පුංචි දරුවෙකුයි ඒ වගේම මහලු සිය කෙනෙකු ඉන්න දවසකට මේ දවස ඇතුලේ බොහොම දුප්පත් විදිහට තමයි මේ දෙන්න ජීවත් වෙන්නේ මේ දෙදෙනාට කන්න බොන්න මේ හැම දෙයකටම සල්ලි කියන දේ බොහොම වැදගත් වෙනවනේ ඒ නිසා කිසිම දෙයක් කරන්න පුළුවන් කමක් නැහැ මේ මුදල කියන දේ නැතුව ඉතින් වයසක සීයා පුංචි පුතාට කියනවා ළඟ තියෙන අත්තරලෝසුවක් තියෙනවා මේක ගිහින් විකුණලා හරි අදට නැත්තම් හෙටට හරියන විදිහට අපිට කෑමට කන්න පුළුවන් දේවල් ටිකක් ගන්න මෙන්න මේක විකුණලා බලන්න කියලා ඊට පස්සේ පුංචි දරුවා යනවා ළඟම තියෙන වෙළඳසැලට මේකට කියනවා මිල කීයකට දෙන්න පුළුවන් කමක් තියෙනවා කියලා. පවුන් දෙකකට වඩා දෙන්න බෑ. එතනින් එහාට නම් මේක මට ගන්න අමාරුයි කියලා අලු දෙන්න කියනවා. ඊට පස්සේ කියනවා ආයෙමත් සියට ඇවිල්ලා පවුන් දෙකක් තමයි දෙන්න පුළුවන් කියලා කිව්වේ. මේක ගන්න බෑ කිව්වා ඊට වැඩි කියලා. ඊට පස්සේ කියනවා ළඟම තියෙන ගෙදර නෝනගෙන් පොඩ්ඩක් අහලා බලන්නකෝ කියලා කියනවා. ඊට පස්සේ ළමයා ආයෙමත් අරගෙන එන පිළිතුර තමයි පවුන් තුනකට වැඩිය ගන්න බෑ කිව්වා. මේ ගන්න තමයි දෙන්න පුළුවන්කම තියෙන්නේ කියලා. ඊට පස්සේ සිය ටික කල්පනා කරලා කියනවා ළඟම තියෙන කවතුකාගාරයට ගිහිල්ලා මේ අතොරලෝසු දෙන්නකෝ. ඒ දුන්නට පස්සේ කීයක් මිල එකතු කරයි දන්නේ ගන්න අරගෙන ඉන්න කියලා කියනවා. කවතුකාගාරෙන් පවුන් 10කට මේක මිලදී ගන්නවා. ඔබගේ තමයි ඔය කතාව එතනින් ඉවර වුණාට ඔබේ ජීවිතය කියන කාරණේ එතනින් ඉවර වෙන්නේ නැහැ. ජීවිතයේ හැමෝටම යම් යම් වටිනාකමක් තියෙනවා. ඔබ රැඳලා ඉන්න රැකියාව වෙන්න පුළුවන්, ඒ ආයතනය වෙන්න පුළුවන්, ඔබ රැඳලා ඉන්න තැනේ වෙන්න පුළුවන්. මේ හැම තැනටම ඇගයීම කියන දේ බොහොම වැදගත් වෙනවා. ඒ නිසා මේ උදෑසනදී ඔබ ටිකක් හිතන්න. ඔබ ඇගයීමකට ලක් වෙලා තියෙන තැනද රැඳලා ඉන්නේ? එහෙම නැත්නම් ඔබට නිසි වටිනාකමක් ඇගයීමක් තියෙන තැනකට ඔබ කොහොමද යන්නේ කියලා ටිකක් කල්පනා කරලා බලන්න. මේ උදෑසනදී කියන පුංචි පණිවිඩේ ඔබට ජීවිතයට එකතු කරන්නට ඕනේ. මේක මුළු සතියටම ඔබට වැදගත් වෙනවා. ඒ නිසා පුංචි යෝජනාවක් විතරයි ජීවිතයට වැදගත් වෙනවා නම් ඔන්න ඔබට යොදා ගන්න පුළුවන් කමක් තියෙනවා. හොඳයි. අදත් අපි සෝදානෙමින් ඉන්න පුරා හොරා කිහිපයක් ඔබත් එක්ක බොහොම ආදරෙන් රැඳෙන්න ආදරණීය දේවල් කියන්න ඔබට බොහොම වැදගත් වෙන දේවල් අදත් ආදරෙන් කියනවා කියන බලාපොරොත්තුවත් එක්ක හුඟක් වෙලාවට ප්‍රශ්න කරදර අපේ ජීවිතය ඇතුළට එන්න පුළුවන්කමක් තියෙනවා. හැබැයි ඔය අතරින් අපි කතා කරන වචනයකින් අපිට ජීවිතයක් වෙනස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් කතා කරන වචනයකින් අපිට කෙනෙක් එක්ක සුහදශීලීත්වයක් ගොඩනගා ගන්න පුළුවන්. එහෙම නැත්නම් තවත් කෙනෙක් අප දිහා බලන විදියයි ප්‍රතිරූපය පවා වෙනස් කරගන්න පුළුවන්කමක් තියෙනවා. ඔය සියල්ල කතා කරනකොට ඔය සියල්ල ඇතුළේ තියෙන බොහොම ප්‍රශ්නාර්ථයක්. ඒ නිසා අපි බලමු ප්‍රශ්නවලින් ඍණාත්මක විදිහට අපිට වටපිටාවක් නිර්මාණය වෙනවද? අපි යොදා ගන්න වචනවල ඒව තියෙනවද? අපි මේ සම්බන්ධයෙන් කතා කරන්න තමයි අද සූදානම් වෙන්නේ. ඒ නිසා මේ පිළිබඳව කතා කරන්නට අපි ආරාධනා කළා. අප සමග සම්බන්ධ වෙන්නට කියලා බොහොම ආදරෙන් ආදරණීය ජීවිතෙන් පළමු කොට කළමනාකරන හා මානව හැකියා පුහුණු උපදේශක ලස්සන්ත කාර්යපරුම් මහතාට ආයුබෝවන් සුන්දර සුබ දැසුණක්. ආයුබෝවන්. හොඳයි. දැන් මේ ප්‍රශ්නවල එහෙම නැත්නම් මේ ගැටලු ඇති වෙන්න බොහෝ තැන්වලදී අපි බොහෝ දේවල් මුල පුරන අවස්ථාවන් තියෙනවනේ. එතකොට මේ කතා කරන වචනවලට පුළුවන්කමක් තියනවාද? ඍණාත්මක වෙන්න පුළුවන්, ධනාත්මක වෙන්න පුළුවන්. මේ වගේ දෙයක් ජීවිතය තුළ කරන්න පුළුවන්ද සතුටින්? ඔචයනේ මේ දැන් ඔබ ඇහුව ප්‍රශ්නෙට කෙටි උත්තරයක් දුන්නොත් උත්තරේ ඔව්. පිළිතුර ඔව්. හැබැයි ඕක මම දන්නවා මේ ඔව් කියලා විතරක් බෑනේ. ඕකට ටිකක් ගැඹුරු උත්තරයකට විග්‍රහයකට අපි යන්න ඕනේ කියලා. ජෛන උභාලය ඇති මේ අපේ පැරණිම ශාස්ත්‍රයක් තියෙනවා. ඒකට අපි කියනවා මන්ත්‍ර ශාස්ත්‍රය කියලා. සමහර අය කියනවා යంత్ర මන්ත්‍ර ශාස්ත්‍රය කියලා. ඒක අනාදිමත් කාලික තමයි නිර්මාණය වුණේ. එතකොට මේක නිර්මාණය කරන්නේ භාෂාවක යම්සි නිසිත භාෂාවක තියෙන වචන සහ වාක්‍ය ඛණ්ඩ අරගෙන යම්සි ශබ්ද රටාවක් එන විදිහට යම්සි අර්ථයක් එන විදිහට උච්චාරණය කරන එක්තරා රිද්මයානුකූලව මේ ඒ වචන සහ වාක්‍ය ඛණ්ඩ භාවිතා කරලා යම්සි පදාර්ථ තේරුමක් එන අර්ථයක් එන විදිහට මේ එක්තරා රිද්ම රටාවක් ගොඩනගනවා. කියවෙන රිද්මයට කියවෙන්නත් ඕනේ. කියවෙන්නත් ඕනේ. අස්වාදිනක තමයි වෙන්නේ. ඔය අස්වාදිනක තමයි වෙන්නේ. එතකොට මේකේ සුසත්වයේ තමයි මේ මන්ත්‍රවලට ඇත්තට බලයක් නැහැ.
හැබැයි මන්ත්‍ර වල බලයක් එනවා කියලා ඒගොල්ලෝ පැරණි කොහොමද විශ්වාස කරන්නේ? ඒගොල්ලෝ කරන්නේ මේ මන්ත්‍රය එකපාරක්, එහෙම නැත්නම් තුන් පාරක්, එහෙම නැත්නම් හත් වතාවක්, එහෙම නැත්නම් 21 වතාවක්, එහෙම නැත්නම් 103 වතාවක්, එහෙම නැත්නම් මම අහලා තියෙනවා මේ ලක්ෂ සංඛ්‍යාත වාරය මේක ජප කරනවා කියලා. ඒ කියන්නේ එකම දෙයක් නැවත නැවත කියනකොට, එහෙම නැත්නම් ජප කරනකොට මේකට බලයක් එනවා එකම වචනේ ජප කරනකොට. එතකොට මට මෙතනින්දී ජයනි පැහැදිලි කරන්න ඕනේ මේ වචන නැවත නැවත කියනකොට ඒක ඒ කියන පුද්ගලයාට ඒකේ බලපෑමක් ඇති වෙනවද, ඒක අසන කෙනාට බලපෑමක් ඇති වෙනවද, නැත්නම් ඒ නැවත නැවත කීම තුළ එම්සි අරමුණක් අපේක්ෂාවක් බලාපොරොත්තුවක් තියෙනවද, ඒක ඉෂ්ට සිද්ධ වෙනවද කියන කාරණේ දිහා බලන්න ඕනේ. මේ ගැන දැන් අපි දැන් ඈත අතීත මන්ත්‍ර ශාස්ත්‍රය කියන එක අපිට විද්‍යාත්මක වර්ත දක්වන්න අමාරුයි. ඒකට සමහරවිට විද්‍යානුකූල හේතු තාමත් පැහැදිලි කරන්න අපිට බෑ. ඒක සත්‍යද බොරුවක්ද කියලා. හැබැයි මේ පොඩි ඔක්ස්ෆෝඩ් විශ්වවිද්‍යාලේ කරපු පර්යේෂණයක්, හරි අපූර්ව පර්යේෂණයක් සිද්ධ වුණා. මේකදී කලේ මේ මේ මිනිස්සෝ කියන ඍණාත්මක වචන කෙනෙකුගේ හිත තුළ දුක්ඛිත භාවය, පසුතැවිල්ල, කලකිරීම, කනගාටුව, තමා පිළිබඳ ආත්මානුකම්පාවක් ඇති කරන ඍණාත්මක ස්වභාවයේ වචනවලට ඇත්තටම ජීවිතයට බලපෑමක් ඇති කරන්න පුළුවන්ද කියලා. ඒතර ඒගොල්ලෝ කලේ මීට දශක දෙකකට විතර කලින් මේ පර්යේෂණය කළේ. එතනදී කලේ හයේ පන්ති, අපි හිතන්නකෝ හයේ ශ්‍රේණිය කියලා. මේ හයේ ශ්‍රේණිය ඉගෙන ගන්න ළමයි 70ක් ඉන්න පන්ති දෙකක ළමයිට විභාගයක් තියලා මේ විභාගෙදී ප්‍රතිඵලය බැලුවා. ඊට පස්සේ එක එක මට්ටම් වලට මේ ළමයි ලකුණු වරන් තිබ්බා. ඊට පස්සේ කලේ ඒ ලකුණු වල එකතුව ඔත්තේ සහ ඉරට්ට යන විදිහට කාණ්ඩ දෙකකට බෙදුවා. ඒ කියන්නේ සමහර ළමයි ලකුණු හිතන්නකො 69ක් ගත්ත කියලා, තව ළමයි 70ක් ගත්තා. එතකොට 70 ගත්ත ඉරට්ට සංඛ්‍යාව වල ළමයි වෙනම බෙදුවා, ඔත්තේ සංඛ්‍යාව වෙනම බෙදුවා. බෙදලා මොකද කලේ? ඔත්තේ සංඛ්‍යාව වල එන විදිහට ලකුණු වරන් තිබ්බ ළමයි ටික ඒ පන්තියට දැම්මා. ඉරට්ට සංඛ්‍යා එන විදිහට ලකුණු වල එකතු අරන් තියෙන ළමයිට මොකද කළේ? B පන්තියට දැම්මා. ඒ කියන්නේ හතේ පන්තියට. දාලා ඒ පන්ති දෙකම උගන්වන්න දැම්මා සමාන දක්ෂතා හැකියාව තියෙන ගුරුවරු දෙන්නෙක්. එක්කෙනෙක් අනිකනට වඩා ඉහළත් නැහැ පහළත් නැහැ සමාන දක්ෂතා තිබ්බේ. දැන් අවුරුද්දක් පුරා මේ දෙන්න ඉගෙනනවා. හැබැයි මෙහෙම දෙයක් කළා. ඒ පන්තිය ළමයින්ට නිරන්තරයෙන්ම අවුරුද්ද පුරා ඔලුවට කාවැද්දුවා, ඔයාලා ගොඩක් දක්ෂයි, ඔයාලා හරි ප්‍රඥාවන්තයි, ඔයාලා තමයි වැඩිම ලකුණු ගත්තේ, ඔයාලට පුළුවන් කියලා ඒගොල්ලොම නිරන්තරයෙන්ම ධනාත්මකම වචන කියමින්, ධෛර්ය සම්පන්න වචන කියමින්, ඒවා අගේමින්, ඒගොල්ලන්ට තෑගි දෙමින්, ඒගොල්ලෝ ප්‍රශංසාවට ලක් කරමින් හැම වෙලාවෙම සුභවාදී චිත්ත ස්වභාවය ධනාත්මක වචන හරහා ඒ තුළ ඇති කළා. ඒ විතරක් නේ, ඒගොල්ලේ දෙමව්පියන්ට එන්න කියලා දෙමව්පියන්ට රැස්වීම තියතියත් කිව්වේ ජයනි, මේ වාගේ දරුවෝ හරි දක්ෂයි, ඒගොල්ලෝ හොඳට ඉගෙන ගන්නවා, හරි ධනාත්මක දරුවෝ, ඉස්කෝලේ ඉන්න හොඳම දරුවෝ කියලා අවබෝධ කෙරෙව්වා. ඊට පස්සේ B පන්තියට මොකද කළේ? ඒ ගුරුවරයා හරහා ඒ පන්තියට අවබෝධ කෙරෙව්වා මේ ඉස්කෝලේ ඉන්න දුර්වලම ළමයි ඉන්නේ මේ B පන්තියේ. ඒගොල්ලෝ හරි අදක්ෂයි, ඒගොල්ලෝ හරි කම්මැලි, ඒගොල්ලෝ ගාව කිසිම හැකියාවක් දක්ෂතාවයක් නැහැ, ඒගොල්ලොන්ට ඉගෙන ගන්න උනන්දුවක් නැහැ කියන මතය තමයි ඉස්කෝලේ පුරාම ජයනි පැතුරුවේ. මනසට කාවැද්දුවා. ඉතින් ඉස්කෝලේ පුරාමත් මේ දැන් ප්‍රචාරය යනවා, මේ පන්තිය ගොඩාක් දක්ෂ ළමයි ඉන්නේ, ඒක හරි හොඳ ළමයි ඉන්නේ, ඒගොල්ලන්ට හරි ප්‍රශංසා ලැබෙනවා, B පන්තියේ අදක්ෂ ළමයි කියලා. ඇත්තට මේ පරීක්ෂණයක් කරන්න කියලා දැනගෙන හිටියේ පරීක්ෂණ කණ්ඩායමයි විදුහල්පති මේ ගුරුවරු දෙන්නයි විතරයි. දරුවෝ දන්නේ නැහැ මොකද්ද මේ වෙන්නේ කියලා. ඉතින් අර B පන්තියේ ළමයි, ඇත්තට ඒ ළමයි මේ බී පන්තියට තේරුනේ ලකුණු අඩුම ළමයි නෙවෙයි, ඒ පන්තියට තේරුනේ ලකුණු වැඩි ළමයි නෙවෙයි, මේ ළමයිට තිබෙ සමාන හැකියා දක්ෂතා. ඒතකොට බලන්න ඕන උනේ ඍණාත්මක ස්වභාවයේ වචන නිරන්තරයෙන්ම අහන්න සලස්වනකොට ඒගොල්ලන්ගේ හැකියා දක්ෂතා ඉස්මතු වෙනවද, නැත්නම් ඒගොල්ලෝ උකටිලී වෙලා උදාසීන වෙලා මුළු ගැන්විලා පිරියලා යනවද කියලා. ඉතින් අවසානයේ ජයනි මොකද දන්නවද උනේ, අවුරුද්දකට පස්සේ එකම පේපර් එක දුන්නේ පන්ති දෙකට සමාන ප්‍රශ්න පත්‍රයක් දුන්නා. ඒ පන්තියේ ළමයි අති විශිෂ්ට විදිහට ඉහළම ලකුණු ගත්තා, බී පන්තියේ ළමයි ගොඩාක් අඩු දුර්වල මට්ටමක ලකුණු තමයි ගත්තේ. ඒ විතරක් නෙවෙයි, සංගීතයේ, කලාව, ක්‍රීඩාව හැම පැත්තෙම මේ පන්තියේ ළමයි ගොඩාක් දක්ෂතා පෙන්නුවා, බී පන්තියේ ළමයි උකටෙලිය වෙලා හැකිලුණා. ඉතින් මේකෙන් කියන්න තියෙන්නේ මේක විද්‍යාත්මක පර්යේෂණනේ ජයනි. එතකොට අපි අර සම්ප්‍රදාය ප්‍රතික්ෂේප කළත් අඩු ගානේ නූතන විද්‍යාව, මේ මනෝවිද්‍යාවේ මූලධර්ම සහ පෞරු සංවර්ධන විද්‍යාවේ මූලධර්ම භාවිතා කළා මේ කරු පර්යේෂණයේදී බැලුවම තේරෙන්නේ මොකද? නිරන්තරයෙන්ම ඔබ ඔබේ දරුවා, ඔබේ අසල්වැසියා, ඔබේ හිතවතුන්, ඔබේ ආදරණීයන් අහන්නේ, කන් දෙකෙන් අහන්නේ, ඇස් දෙකෙන් දකින්නේ කොයිතරම් ධනාත්මක දේවල්, විශේෂයෙන් ධනාත්මක වචන අහෙනකොට ඒ තුළ අපේ උද්‍යෝගයේ ධෛර්යය, අපේ උනන්දු ඇති වෙලා, අපේ ජීවිතයට ශක්තිමත් මුහුණ දෙන්න තියෙන හැකියාව වැඩි වෙලා, මතක ශක්තිය වැඩි වෙලා, බොහොම ප්‍රබල විදිහට අපේ ජීවිතවලට මුහුණ දෙන්න හැකියාව ලැබෙනවා. ඒ වගේම ජයනි ධනාත්මක දේවල් අපි අහන්න අහන්න අපේ මනසට දාගන්න දාන්න අපි අභ්‍යන්තරයෙන් තව තවත් පරදිනවා, අපි දුක්ඛිත වෙනවා, අපි අසාර්ථක වෙනවා, අපේ ජීවිතවල උකටිලී වෙනවා, උදාසීන වෙනවා, මේ ජීවිතවලට ජවිය මුහුණ දෙන්න පුළුවන් හැකියාව අඩු වෙනවා, ප්‍රශ්න ඛේදවාචක බවට හැරෙනවා, අපේ ජීවිත බොහොම දුකිත ජීවිත බවට පත් වෙනවා. ඒ නිසා අපි හැම වෙලාවෙම පරිස්සම් වෙන්න ඕනේ ජයනි,
අපි පිට කරන වචන පෙරලා වුණාට බවට අපේ ජීවිත වලට පත් කරනවද නැත්නම් ආශිර්වාද බවට පත් කරගන්නවද කියන එක අපේ අතේ තියෙන කාරණේ. නිරන්තරයෙන් අපිට ඇහෙන වචන, අපි දකින වචන සහ අපි හිතන වචන. ඒ අපි පිට කරන වචන මත බොහෝ දේවල් පදනම් වෙනවා සහ ඒවා අපේ හිත, මනස ඇතුළ දෝරණය වීමත් එක්ක බොහෝ තැන් සිද්ධ වෙනවා කියලා තමයි ඔබතුමා සඳහන් කරන්නේ. අර සාමාන්‍යයෙන් අපි හුඟක් වෙලාවට කියන කාරණාවක් තමයි මේ නැති බණේම කියන්න එපා. නෑ කියලාම කියන්න එපා. නෑ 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 කියන තරමටම අර පැරණි ජනවහර තියෙනවා නෑ නෑ කියන්න එපා නාය යනවා කියලාතර. එහෙම කතාවක් අපි අහලා තියෙන කාරණාවක් තියෙනවා. ඒ නිසා අපිට ඇහෙන, දකින සහ අපි කරන ක්‍රියාවන් නිසා මේ මේ සියල්ල වෙන්න පුළුවන්කමක් තියෙනවා. කොහොමද මේ මේ දේවල් වෙන්නේ? අපි ඒ ගැනත් කතා කරමු. ඔචන් මේ ඔබ හොඳ ප්‍රශ්නයක් අහුවේ. මේ මාතෘකාවට අදාළ ඉතාම හොඳ වැදගත් ප්‍රශ්නයක් ඔබ අහුවේ. ඔය ඔයක මමත් අහලා තියෙනවා. ඒ කියන්නේ නෑ නෑ කියන්න එපා නාය යනවා. දැන් අපි දන්නවා ජයින වර්තමාන අපි මේ මනෝවිද්‍යාව විශේෂේෂ්ත්‍රයේ පෞරු සංවර්ධන විශේෂේෂ්ත්‍රයේ ගත්තොත් එහෙම ඒ දැනුමට සාපේක්ෂව අපේ පැරණන්ගේ දැනුම ඇත්තට අඩුයි. හැබැයි පැරණන්ගේ ඒ ඒ විද්‍යාත්මක සෛද්ධාන්තික කාරණා පිළිබඳ දැනුම අඩු වුණාට ඒගොල්ලෝ ජන සමාජ භාවිතයේ දිහා බැලුවාම මිනිසුන්ගේ ජීවිත හොඳට කියෙව්වහම ඒගොල්ලෝ දැක්කා මේ නෑ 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 කියලා නිරන්තරයෙන්ම කියනකොට නා යනවා කියලා. දැන් හිතන්නකෝ, දැන් කන්දක් නා යනවා. නා යනවා කියන්නේ විනාශයක්, ඛේදවාචකය, හානියක්, ඒක අසාර්ථකත්වයක් එක පරාජයක්. ඒතර මිනිස්සෙක් නිරන්තරයෙන්ම නෑ නෑ කියනකොට මොකද වෙන්නේ? ඇත්තට වචනවල බලයක් තියෙනවා. ඒක අපි කලින් කතා කළා. වචනවල බලය එන්නේ කොහොමද? දැන් අපිට මෙතනදී ජයිනි වෙන විශේෂයක් සම්බන්ධ කරන්න පුළුවන්. ඒකට අපි කියනවා ලෝ ඔෆ් ඇට්‍රැක්ෂන් කියලා. එහෙම නැත්නම් අපි කියනවා සිංහලෙන් මේකට ආකර්ෂණ වේ පිළිබඳ මූල ධර්මය කියලා. මේකේ කියනවා දැන් ඔබ යම්කිසි වචනයක් නැවත නැවත පුනරුච්චාපනය කරනකොට, නැවත නැවත ඒක කියනකොට ඒ වචනවලට එක්තරා දුරකට ආකර්ෂණයක් නැත්නම් ඒකට ආකර්ෂණ, දැන් කාන්දමට ආකර්ෂණයක් එනවා. ඒ කියන්නේ යකඩ කෑල්ල නිකන් තිබ්බාම ඒකට මුකුත් ඇලෙන්නේ නැහැනේ. හැබැයි ඒකට කාන්දම් බලය කාවැද්දුවොත් ජයිනි ඒකට යම් යම් ලෝහය නැද ගැනීමේ ශක්තිය තියෙනවා. ඒකට නිරන්තරයෙන්ම යම්කිසි වචනයක් ඍණාත්මක ස්වභාවයේ වචනයක් කියනකොට දැන් අපි හොඳට දන්න දෙයක් තමයි මුලින්ම සිතවිල්ල ඇති වෙන්නේ. සිතවිල්ල තමයි වචන බවට හැරෙන්නේ. වචන තමයි ක්‍රියා බවට හැරෙවෙන්නේ. ඒතොර අපේ චිත්ත සංතානයේ මේ ඍණාත්මක ස්වභාවයේ සිතවිලි සහ මුඛයෙන් ඍණාත්මක වචන ඇති වෙනකොට ඒකම දේ නැවත නැවත වෙනකොට ඒක එක්තරා ආකාරයක ආකර්ෂණයක්. ඕ විකර්ෂණයක් ඇති කරන්න ඉඩ තියෙනවා. එතකොට අපි නෑ නෑ කියනකොට අපි අපේ මනසේ ඇඳෙන චිත්‍රය තමයි නෑ, ඉවරයි, අවසානයි, විනාශ වෙලා කියන චිත්‍රය තමයි මනසේ ඇඳෙන්නේ. ඊට පස්සේ මනසේ ඇඳෙන චිත්‍රයට සමාන සිද්ධි පුද්ගලෝ අවස්ථා තමයි ජයනි අපේ ජීවිතේට ඇදලා දෙන්නේ. එතකොට මේ විශ්වව්‍යාපී මනසක්, මේ විශ්වය කියන්නේ මහා ප්‍රඥාවක් කියලා අපි විශ්වාස කරනවා. එතකොට මිනිස්සෙක් නැතරම නැතියාව, බැරියාව, අඬවැඩියාව, නොහැකියාව මේවා ඇතුළේ හිර වෙලා අනේ මට බෑනේ, මට නෑනේ, මටමනේ මේක වෙන්නේ, එයාට තියෙනවා මට නැහැනේ, මට නැහැනේ. එතකොට මේවා ගැනම හිතනකොට මොකද වෙන්නේ? ඔයාට නෑ කියන වාරයක් වාරයක් ගන්න වාගේ මනස ඇඳුලේ ඇඳෙන චිත්‍රය තමයි නැහැ කියන එක, නැති කියන එක. මට වාහනයක් නැහැ. ඒතර මනස චිත්‍රයේ ඇඳෙන්නේ නැහැ කියන එක. ඒතර මනසේ ස්වභාවය තමයි මේ මනස ඇත්තද බොරුද කියලා මේක දන්නේ නැහැ. මනස ඇඳෙන චිත්‍රය තමයි යා ඇදලා දෙන්නේ. යා ආකර්ෂණය කරලා දෙන්නේ. අනිවාර්යයෙන්. ඒ නිසා තමයි අර පෞරු සංවර්ධන විෂය තුලත් කියන්නේ ඔයා වාහනයක් බලාපොරොත්තු වෙනවා නම් දැනට වාහනය ලැබුණා කියලා හිතන්න. හිතින් ඒ වාහනේ එලවන්න, හිතින් ඒ ගෙදර පදිංචි වෙන්න, හිතින් ඒ රැකියාව කරන්න. මොකද ඒක මට නැහැනේ කියන සිතවිල්ල ඇති වෙච්ච ගාම මම නැහැනේ කියලා කියනකොටම ඊට සමාන සිද්ධි පුද්ගලයෝ තමයි ආකර්ෂණය වෙන්නේ. ඒ නිසා ජයනේ පැරණි මිනිස්සු අපිට කිව්වේ මේ නෑ නෑ කියනකොට නා යනවා කියලා නූතන පෞරු සංවර්ධන විශේෂේෂ්ත්‍රය තුළ, නූතන මනෝවිද්‍යා විෂය තුළ ප්‍රබලව භාවිතා කරන්න පුළුවන් උපහැරණයක්. දැන් ওই කාරණා සියල්ල ගැන කතා කරනකොට අපි බොහෝ තැන්වල කියන කාරණා තමයි ඊගෝ, සුපර් ඊගෝ, යටිසිත, පහන්සිත, සුපහන්සිත, මේ සියල්ලත් එක්කම අපේ ජීවිතයේ බොහෝ තැන් තීරණය වෙනවා කියන කාරණේ. අපේ හිත ඇතුළේ කොච්චර දේවල් තිබුණත් අපි හිතන විදිහත් එක්ක, අපි තවත් කෙනෙකුට කතා කරන විදිහත් එක්ක ඒ දේවල් වෙනස් වෙන්න පුළුවන්කමක් තියෙනවා. අපි කතා කරමින් කොහොමද මේ යටිසිත, පහන්සිත, සුභහන්සිත කියන මේ තුනත් එක්ක අපි මේ යන ගමන ඇතුළත මේ සියල්ල කොහොමද කළමනාකරණය කරගන්නේ? හිත තුනක් එක්ක දෝලණය වෙන්නේ සාමාන්‍යයෙන් අපි කතා කරනකොට. අවුජයිනි, දැන් ජයිනි අද ඔබ හිතේ එකක ඉස්තර ගැන කතා කළානේ. අපි සාමාන්‍ය මිනිස්සුන් අපි මේක කතා කරනකොට සමහරලාට අර ගැඹුරු විග්‍රහයන් වලට ගියොත් නොකරෙන්නේ ඉඩ තියෙනවා. නමුත් අර අපිට හිතෙන් එකක් අපි කරන්නේ තව එකක් කියන දේ. හරි. එතකොට يعني උතනින් සාමාන්‍ය ඕන මිනිස්සෙක් දන්නවානේ උඩු හිතයි යටි හිතයි කියලා දෙයක් තියෙනවා කියලා. ඕක දැන් ඔබ ඉදිරිපත් කළ වර්ගීකරණය සිග්මන් ෆ්‍රොයිඩ් කියන ශ්‍රේෂ්ඨ මනෝ විද්‍යාඥයා විසින් ඉදිරිපත් කළ වර්ගීකරණයක්. එතකොට ඕක අර අපේ මේ සාමාන්‍ය මිනිසුන් තේරෙන විදිහට එක මේ සින්දුවක මම දැක්කා යාදිනි කීම වැළපෙන්නේ හිතමයි දෙවලක් වෙන්නේ කියලා. මේ එතකොට දැන් මෙතනදී වෙන්නේ දැන් ඔබ නැවත නැවත පුනරුච්චාරණය කරන වචන
ඒ කියන්නේ අපේ යටිහිත කියලා කියන්නේ මහා සරුසාර උයන. ඒක ඇත්තට ඉතාලම සෞභාග්‍යමත්. ඒ කියන්නේ හොඳ වගාවක් කරන්න පුළුවන්. ඒ කියන්නේ ආයි පොහොර දාන්න දෙයක් නැහැ. ඒකට යූරියා ගහන්න ඕනේ නැහැ. ඒක මහා සරුසාර උයනක් තමයි මේ බවාගේ බවාංග හිත. එහෙම නැත්නම් මේ යටිහිත කියන එක. ඒතකොට ඔයා නිරන්තරයෙන්ම ඔයාගේ කටින් නැවත නැවත කියන්නේ දැන්. දැන් ඔබ කල්පනා කරන්න ඕන දවසේ ඔබ කතා ඔබේ වෘත්ති ජීවිතේ වෙන්න පුළුවන්, ගෙදර ජීවිතේ වෙන්න පුළුවන්, යාළුවෝ මිතුරු ඇසුරු කරද්දි වෙන්න පුළුවන්. මොනවා හරි සිද්ධියක් අවස්ථාවකට අදාළව ඔයා හැම වෙලාවෙම දකින්නේ ඒක ඍණාත්මක පැත්තද ධනාත්මක පැත්තද? ඒ කියන්නේ අවමසයෙන් ඔයා කතා කරන වචන වලින් 50%කට වඩා වැඩි ප්‍රමාණයක් තියෙන්නේ ඍණාත්මක ස්වභාවයන් නම්. දැන් මේකට උදාහරණයක් විදිහයිනේ මේ දැන් මගේ උපදේශණයට එක දරුවෙක් ආවා. ඒ අවුරුදු 19ක විතර දරුවෙක්. ඉතින් එයා කතා කරද්දී මට තේරුණා මෙයා මේ මොන හරි හේතුවකට මේ ජීවිතේ මහා ඍණාත්මක විදිහට දකින්න දරුවේ. ඉතින් මගේ ඒ වාඩි වෙලා හිටිය කාමරේට එහා පැත්තේ ඈත වෙල්යායක් තියෙනවා. හරි ලස්සනයි. ඒ දර්ශනයට මම ඇත්තට හරි ආසයි. ඒ වගේම මගේ කාර්යාලයට වැඩ කරගෙන ඉන්න හැම කෙනෙක්ම ඒක දැකලා ලස්සනයි කියනවා. ඉතින් මගේ දරුවාට පෙන්නුවා, පුතේ අර මේ බලන්න වෙල මම ලස්සනද නැද්ද කියලා ඇහුවේ නැහැ. ඊට පස්සේ කිව්වා මේ ඊට පස්සේ මේ එයා මුකුත් උත්තරයක් දුන්නේ නැහැ. මං කිව්වා හරි ලස්සනයි නේද? මනස පැහැදිලි වෙනවනේ ඔක දිහා බලන්ගිදි. අනේ සර් ලස්සන ඇති වැඩක් තියෙනවද? ලස්සනේ ලස්සන කණ්ඩද? ඊට පස්සේ මේ මං කිව්වා මේ ඔයාගේ ගවුම හරි ලස්සනයි. අනේ වැඩක් නැහැ සර් මේ විලි වහ ගන්න එන්න මං ඇඳුම් අහන්නේ මේ දිරණ ජීවිතේට මොකටද ලස්සන? කියන්නේ එහේ මං ඊට පස්සේ පුතේ ඔයා මුහුණු පොත පරිශීලනය කරනවද? Facebook? අනේ සර් Facebook ගිහිලා කාටද වැඩක් තියෙන්නේ? දකින්න හැම දෙයකම එයා දකින්න ඍණාත්මක පැත්ත. ඒකට හේතු වෙන්නේ ජයනි අර පුංචි කදන් අපි කෙනෙක්ගේ පෞරුෂය කියලා අර්ථ දක්වන්නේ එයා පුංචි කාලේ ඉඳලා හැදුණු වැඩුණු පරිසරය විසින් තමයි මේ පෞරුෂ ආකෘතිය හදන්නේ. ඒ කියන්නේ කෙනෙක්ගේ චින්තනයේ රටාවත් එක්ක බද්ධ වුණු හැසිරීම රටාවට තමයි පර්සනලිටි කියන්නේ. ඒක එක දවසකින් ගොඩනැගෙන කියන එකක් නෙමෙයි. පුංචි කාලේ එයා හැදෙන වැඩෙන පරිසරය ඇසුරු කරන යාළුවෝ අධ්‍යාපනයේ ආගමික සංස්කෘතික පරිසරය තුළ තමයි මේක ගොඩනැගෙන්නේ. එතකොට අර යටිහිතට නිරන්තරයෙන්ම කාවද්දනෝ නම් පරිසර සාධකයේ විසින් ජීවිතේ මොකක් හරි කරන්න යනකොට ඊට ඒක එකපාරක් හරි කරන්න බැරි වෙනකොට ඍණාත්මක දේවල්. දැන් උදාහරණයක් තව එකක් ගන්නම්කෝ මම. උදාහරණ වලින් කියනකොට යන්නේ තේරෙනවා. දැන් ඇමරිකන් තරුණෙක් හිතන්නකෝ එයාට රැකියාවක් නැති නිසා එයා ව්‍යාපාරයක් පටන් ගන්නවා. කඩයක් දානවා. සති දෙකක් තුනක් ඇද බිස්නස් නෑ. ඊට පස්සේ එයා කල්පනා කරන්නේ එයා හිතන්නේ මේ බිස්නස් නැත්නම් එක්කම මේ වැරදි තැන තමයි කඩේ දාලා තියෙන්නේ. එක්ක වැරදි ප්‍රොඩක්ට් එක තමයි මම විකුණන්නේ. එහෙම නැත්නම් මම කස්ටමර් කෙයා එක මගේ වැරදි. එහෙම නැත්නම් මගේ නිෂ්පාදනයේ ගුණාත්මක භාවයේ වැරදි. ඒ නිසා එයා කරන්නේ ස්ට්‍රැටජි එකේ තියෙන අඩුපාඩු තේරුම් ගන්න එක නිවැරදි කරලා ඉස්සරහට යනවා. හැබැයි අපේ තරුණේ කඩේ දාගත්තොත් එහෙම හතියක් දෙකක් බිස්නස් නැත්නම් එයා හිතන්නේ මේක මගේ කරුණේ. මගේ ලබාව උපන් හැටි මගේ හේන්දරේ පහළුයි. මං කළොත් ඔහොමම තමයි මටමයි මේක වෙන්නේ. මටමනේ වෙන්නේ කියලා. ඒතර ඇමරිකන් තරුණේ අර විදියට හිතන්නේ ජයිනි එයාට එයා ජීවත් වෙන පරිසරයේ විසින් එයාට ඔළුවට කාවද්දලා තියෙන මොකද්ද? Try and try one day you can fly. ඔයා නැවත නැවත උත්සාහ කරන්න වාට දිනා ගන්න පුළුවන්. යමක් අසාර්ථකයි කියන්නේ ඔයා අසාර්ථකයි කියන එක නෙමෙයි, කරපු මෙතඩ් එකයි අසාර්ථක. වාට නිවැරදි වෙන්න පුළුවන් කියන එක. ඔව්. එතකොට මේ ඔය කාරණා ගැන කතා කරනකොට අපි නිරන්තරයෙන් භාවිත කරන ඍණාත්මක වචන මොනවද? අපි ඒ ගැන කතා කරමුකෝ. ඔව් ජයනි, දැන් එක කතා කළොත් එහම සාකරයක් වගේ. ඒ කියන්නේ අපිට නිතර නිතර භාවිත වෙන වචනක් තියෙනවනේ. නිතරම නිතර. නැහැ. ඒ වගේ තමතර මොනවා කියද? ඔය දැන් මේක දැන් කියන්න කලින් පොඩි පැහැදිලි කිරීමක් කරන්න ඕන. දැන් අපි වර්තමාන සමාජයේ ජන විඥානීය කියන එක තීන්දු වෙන්නේ මේ ඊයේ ප්‍රේද වෙච්ච සිද්ධි මත නෙවෙයි. ඒක කාලාන්තරයක් පටන් ඈත අතීතයේ ඉඳලා සමහරලාට සියවස් ගණනාවක් නැත්නම් සතවර්ෂ ගණනාවක් ඈත අතීතයේ වෙනකම් මේක යන්න උලො. දැන් අපි ඔබ දන්නවා අපි ලන්දේසි, පෘතුගීසි, ඉංග්‍රීසි අපි වටත් කරගෙන හිටියා. සියවස් ගණනාව. ඒ වගේම අපි ප්‍රාදේශීය වශයෙන් පාලනියන් බෙදලා එක එක රජවරු හිටියා, රුහුණු පීටි මායා කියලා. අපි හැමදාම මරාගත්තා. දුක සංක්‍රාන්තියත් එක්ක බලනකොට පුළුවන් තරම් තියෙනවා. තියෙනවා තියෙනවා. අපි මරාගත්ත යුද්ධ කළා. ඊට පස්සේ අපිට එක දිගට පරසතුරු ඌදුරු ඇවිල්ලා තියෙනවා. සාගත වසංගතෝට අපි කෙලවරක් නැතුව මුහුණ දීලා තියෙනවා. ඒකට ඈත අතීතයේ මේ තරම් පහසුකම් නැති කාලේ මිනිසුන්ගේ ජීවිත එක දිගට කඩාගෙන වැටෙනකොට, එක දිගට දුක්මුසු වෙනකොට කරන කියන කිසි දෙයක් සාර්ථක වෙන්නේ දැන් වසාගතය නියන් වසංගත එනකොට එහෙම වෙනවනේ. අන්න ඒ කාලේ විකල්ප මුකුත්ම නැති මිනිස්සු හිත හදාගන්න කියපු දේවල් තමයි මේ අපේ කර්මය තමයි. ඒතොර අපි කර්මය කියන කාරණේම ගත්තොත් එහෙම දැන් අපි දන්න බෞද්ධ දර්ශනය ඇතුලේ බුදුහාඳුරෝ කියලා නෑ සියල්ල වෙන්නේ කර්මය මත කියලා. ඒ නියාම ධර්ම පහක් හඳුන්වා දීලා තිනවා. එකක් තමයි කම්ම නියාම, තව වෘතු නියාම, බීජ නියාම, චිත්ත නියාම. එතකොට අනිත් නියාම ධර්මතාවයන් මිනිස්සුන්ට සුවසහය වෙනස් කරගන්න පුළුවන්. එතකොට දැන් මගේ කරුමේ කියලා එක බමුණු මතයක් ඒක අපි ඒක සමහරවිට උච්චාරණය කරනවා. ඊට පස්සේ අපි කියනවා කොච්චර කළත් ඔච්චර තමයි.
අපිට කොහෙන්ද ගාමේ මේ බූල් බල්ලෝ අපි හදමු ගම්බල් එක. ඒක තවත් කෙනෙක් එක සසඳන්න උත්සාහ කරනවා. සසඳන්න කියනවානේ අපි පුවක් ගහට නැංගොත් එහෙම ඒකේ දෙබලක් කියනවා. ඒකේ දෙබලක් කියනවා. ඒ කියන්නේ වැඩක් කරනකොට දැන් අර වහල් තියෙන කතාවක් තියෙනවා මේ මොකද්ද ඒක කියන්නේ මේ අපි තොප්පි මහුවොත් එදාට ඔලුව නැති වුන් ඉපදේ කියලා. දැන් මේකෙන් කියවෙන්නේ මොකද්ද මේ මිනිස්සයා තොප්පි මහන්න දන්නවා. ඒ කියන්නේ ප්‍රොඩක්ෂන් නොලෙජ් එක තියෙනවා. නැත්නම් මොකද මාකටින් නොලෙජ් එක? දැන් ඔය කතා ඇමරිකන් ජාතිකයේ කියන්නේ නැත්තේ එයාගේ බඩුව විකිනෙන්නේ නැත්නම් එයා කරන්නේ මාකටින් නොලෙජ් එක වැඩි දියුණු කරලා ඒ ප්‍රශ්නේ විසඳ ගන්නවා මිසක් අතන හිර වෙනව නෙවෙයි. ඒ නිසා ඔබ උදේ ඉඳලා හවස වෙනකම් පොඩ්ඩක් බලන්න ලියන්න ඔබේ શબ્දකෝෂය තුළ ඔයාගේ භාෂා ව්‍යවහාරය තුළ ඔයා කතා කරන ඍණාත්මක ස්වභාවයේ වචන මොනවද? ඒවත් ඒ ටික තේරුම් ගන්න ඊට පස්සේ ඍණාත්මක වචන ධනාත්මක වචන බවට හරව ගන්න එක ඔයාගේ කාර්යයක්. එකවර කරන්නම වෙනවා. එහෙම නොකොලොත් එහෙම වෙන්නේ ඔයා ඕක ඇතුළේ කියන වචනය භාවිතා කරන වාරයක් වාරයක් ගන්න ඒක ඇවිල්ලා තොණ්ඩුවක්. ඔයා ඍණාත්මක වචන පාවිච්චි කරන වචනයක් වචනයක් ගානේ තොණ්ඩුව දශමෙන් දශමෙන් හිර වෙලා දවසක රෝක ඇතුළේ උපරිම හිර වෙලා වට ගොඩෙන්න බැරි තත්ත්වයක් ඇති වෙනවා. මෙහෙම තත්ත්වයක් ඇති වෙන්න කලින් අපි මේ දේවල් පාලනය කරගන්න එකනේ වැදගත් වෙන්නේ. ඒ නිසා මේ ඍණාත්මක වචන වලින් අපි ඈත් වෙලා අපි ධනාත්මකව කොහොමද ජීවිතය දකින්න කියන කාරණේ අපි කෙටියෙන් සඳහන් කරමු. කොයිතරම් දුරට අපිට වැදගත් වෙනවද මේ ඍණාත්මක වචන වලින් බැහැර වීම කියන කාරණේ. ඒ නිසා මම කැමති ඒ පිළිබඳව දැනගන්න. ඔය ජයනි දැන් අපි තේරුම් ගන්න ඕන සරල කාරණේ අපි ජීවත් වෙන පොඩි කාලයනේ. ඒ කියන්නේ ජීවිතය කියලා කියන්නේ උපත්ය මරණය අතර මේ කෙටි කතාවට අවුරුදු නම් 71යි දවස් නම් 26000යි. ඕක ඇතුලේ නාස්ති කරලා දාන්න දුක් වෙවි වැළපි වැළපි සෝසුන් හෙලිමින් ඉඳ කාලයක් ඇත්තටම නැහැ. එහෙනම් අපි කරන්න ඕනේ එකම දේ අපි තේරුම් ගන්න ඕනේ අද අපේ ජීවිත අසාර්ථක නම් සමහර විට අපේ හිතන චිත්ත ස්වභාවයකට බලපාලා තියෙනවා. අපි කටින් ඍණාත්මක වචන පිට කරන්නේ අපේ හිතන විදිය ඍණාත්මක නිසා. කියන්නේ පෞරුෂාකෘතිය ඍණාත්මක නිසා. ඒ නිසා හැම වෙලාවෙම ජීවිතේ හොඳ පැත්ත අහසේ තරු තියෙනවා මුහුදේ මඩ තියෙනවා. ඔයා තරු දිහා බලනවද මඩ දිහා බලනවද කියන කාරණේ මත තමයි ඔයාගේ මුඛයෙන් පිට වෙන වචන තීරණය වෙන්නේ. ඒ නිසා කරන්න ඕනේ එකම දේ මෙච්චර ජීවිතේ විපත් කරදරණයක වළක්වන්න බෑ. ඒව ඉදිරියේ ඍණාත්මක දේවල් පාවිච්චි කරන එක ඔබට වළක්වන්න පුළුවන්. ඔබ වැටුනොත් මොකද්ද හිතන්න ඕනේ? මටමයි මේක වෙන්නේ මගේ කර්මය මං වැටුණා නෙවෙයි වැටුණාට ඔයා තුවාල වෙලා නැහනේ. ඒක ධනාන්දක කරගන්න. හරි හිතන්න අත තුවාල වුණා කියලා. ඔයා හිතන්න ඕන අත තුවාල වුණාට අත කැඩිලා නැහනේ. හරි ඊට පස්සේ හිතන්න අත කැඩුණා කියලා හිතන්නකො අත කැඩුණාට මේ ඔළුව පැලිලා නැහනේ. ඔළුවයි අත ඔළුවක් පැලිලා අතත් කැඩුණා කියලා හිතන්නකො. මේ ජීවිතේ තියෙනවා නේද? හැම දෙයකම නරක දේවල් කොච්චර ආවත් ඒක ඇතුළේ හොඳ තියෙනවා. මේ හොඳ දිහා බලන්න ඊට පස්සේ ඔයාට පෙනේ ජීවිතේ ටික ටික නරක වෙන ඒවා අඩුවෙලා අවසාන දවසක ඔයාගේ ජීවිතේ හොඳම වෙන්න පටන් ගන්නවා. ඒ නිසා ජීවිතේ සතුටයි සාර්ථකත්වයයි තියෙන හැම වෙලාවෙම විශ්වාස කරන්න සිතිවිල්ලක දුරින්. ඒ සිතිවිල්ල හොයාගන්න එක තමයි අපි කරන්න ඕනේ. සිතවිල්ල හොයාගෙන යන්න ඔබට මේ කාල වකවානුව ඇතුළේ බොහෝ ඉඩ සැලසෙන්නට කියලා ප්‍රාර්ථනා කරන්නට ඕනේ. ඒ වගේම ඔබ කතා කරන වචන තුළ සහ තවත් කෙනෙක් එක ගනුදෙනු කරන එක මත කොයිතරම් දුරට ඍණාත්මක සහ ධනාත්මක දේවල් ආරෝපණය වෙනවද කියන කාරණේ සම්බන්ධයෙන් තමයි අපි කතා බහ කළේ. ඒ නිසා අද මේ පිළිබඳව කතා බහ කරන්නට ඊතුමන් අපිත් එක්කතු වුණා. වගේම ඔබට තවත් දැනගන්නට තියෙන දේවල් ඒ වගේම ඔබට අවශ්‍ය කරන උපදෙස් ලබා ගන්න ඊතුමන්ව සම්බන්ධ කරගන්න පුළුවන්කමක් තියෙනවා. මම දුරකථන අංකය සඳහන් කරන්නම්. 077 480 45 19 077 480 45 19 කියන දුරකථන අංකයට දුරකථන තුමක් දීලා තවත් උපදෙස් ඔබට ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ධනාත්මකව ජීවිතය දකින්න කියන කාරණේත් මතක් කරන්න ඕනේ. අද මේ සම්බන්ධයෙන් කතා කරන්නට ආදරණීය ජීවිතෙන් අපි සමග එකතු වුණේ කලමනාකරන හා මානව හැකියා පුහුණු උපදේශක ලසන්ත කාර්යපිරුම් මහත්මා. බොහොම ස්තුතියි පැමිණීමට. නැවත දවසක අපි මුණ ගැහිමු. ආයුබෝවන්. හොඳයි, සූදානම් වෙන්නේ කෙටි විරාමයක් ලබා ගන්න. විරාමයෙන් අනතුරු අපි සූදානම් ආයෙමත් ආදරණීය ජීවිතයත් එක්ක එකතු වෙන්න දුම්කොළ සහ මදසාර පිළිබඳ ජාතික අධිකාරියේ වෙනුවෙන් අපි ආරාධනා කළ අප සමග සම්බන්ධ වෙන්නට කියලා වෛද්‍ය ආචාර්ය සමාධි රාජපක්ෂ වෛද්‍යතුමාට අපි සූදානම්. දුම්කොළ වලින් මිදලා ඔබේ ජීවිතය සුරක්ෂිත කරගන්න, ඒ ජීවිතය ආරක්ෂා කරගන්න කොයිතරම් දුරට මේ සියලු දේවල් පිටිවහලක් වෙනවද කියන කාරණේ සම්බන්ධයෙන් කතා බහ කරන්න. ඒ නිසා අපිත් එක්ක රැඳලා ඉන්න කියලා ආරාධනා කරනවා. කෙටි විරාමයක් අරගෙන නැවත අපි මුණ ගැහෙන්නම් මේ ආදරණීය ජීවිතය. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.